හොඳයි, පන්සිල් සමාදන් වීමට නමස්කාරය කියන්නේ. භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මූලාසනයෙහි වැඩ සිටින මහා විහාර වංශික මල්වතු පාර්ශ්වයේ කාරක සංඝ සභික, ඒ වගේම උතුම් ශ්‍රී දන්ත ධාතුන් වහන්සේගේ තේවාව භාරව කටයුතු කරන අපේ අතිපූජනීය මිනිගමුවේ රතනපාල නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන පූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි. අද හිමිදිරි උදෑසන රෝහිත සමරසේකර මහත්මයාත් තරංගා සමරසේකර මහත්මනියත් හිමාල් සමරසේකර තරුණ මහත්මයා ඒ පවුලේ පින්වතුන්ගේ මූලිකත්වයෙන් දායකත්වයෙන් ඒ වගේම මේ කල්‍යාණ මිත්‍ර මිතුරියන් සම්බන්ධ කරගෙන බොහෝම ශ්‍රද්ධාවෙන් අද හිමිදිරි උදෑසන ඉතාම වටිනා පින්කමක් සිද්ධ කරන්නට සූදානම් වන මොහොත. විශේෂයෙන් මේ දෙපාර්ශ්වයේම මියගිය සියලුම ඥාතීන් සිහිපත් කරලා ඒ පරලොව සැපත් වුණු ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙන් අද මේ හිමිදිරි උදෑසන මේ දානමය පින්කම සිද්ධ කරන්නේ. විශේෂයෙන් දයාරත්න සමරසේකර මහත්මයා, MKD Somadasa මහත්මයා, ඒ පියාණන් වහන්සේලාටත් සෝමා එදිරිමාන්න, සීලා හේමලතා ඒ ආදරණීය මෑණිවරුන්ටත්, ඒ වගේම DS Edirimanna, Andrew Samarasekara, ඇග්ලින් සමරසිංහ ඒ මුතුන් මිත්තන්ට පින් දෙන්නට, ඒ වගේම තිලක් මුණසිංහ, චන්ද්‍රශ්‍රී පියතිලක, සමන් මහින්ද ප්‍රනාන්දු ඒ සහෝදරයන්ට පුණ්‍යානුමෝදනා කරන්නටත්,. ඒ වගේම දෙපාර්ශ්වයේ නමින් මිය ගිය යම් තාක් පෞරාණික ඥාතීන් ඇද්ද ඒ සියලුම ඥාතීන් සිහිපත් කරලා ඒ ඇත්තන්ට පින් දීමත්, ඒ වගේම පින්කම් සාර්ථක කරගන්නට අද දින සහභාගී වෙලා උදව් උපකාර කළ මේ කල්‍යාණ මිත්‍ර සියලු දෙනාගේම පරලෝ සැපත් වුණු ඥාතීන් සිහිපත් කරලා ඒ ඥාතීන්ට පින් අනුමෝදන් කරවීමත්, ඒ වගේම විශේෂයෙන් මේ විහාරස්ථානයේ වැඩ සිටින ස්වාමින් වහන්සේලාට ආශිර්වාද කරන්නට. ඉතින් මේකෙන් සඳහන් කරලා තියෙන මගේ උපන්දිනය යෙදিলা තියෙනවා 10 වෙනිදාට. එදිනට උපන්දිනය සිහිපත් කරන මටත් ආශිර්වාද කරන්න මා ඇතුළු සියලුම ස්වාමීන් වහන්සේලාට සෙත් පතන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අද දවසේ විශේෂ ආශිර්වාද කරන්නට සෙත් පතන්නට බලාපොරොත්තු වෙනවා. ලලිත් දිසානායක මහත්මයාටත් උපසිරි අබේසිංහ ඒ සොයුරන්ට කල්‍යාණ මිත්‍රයන්ට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් බොහෝම සන්තෝෂයට පත් වෙන්න මේ පින්වතුන් විහාරස්ථානයේ ඇසුරු නිසුරු කර කාලේ ඉඳලම ආගම දහමට බොහෝම ලැදිව මේ දෙමව්පියෝ විශේෂයෙන් හිමාල් තරුණ මහත්මයා ඒ සීල භාවනා ආදී වැඩසටහන් වලට සම්බන්ධ වෙමින් බොහෝම හොඳ ජීවිතයක් ගත කරන්නට ධර්ම අවබෝධය සඳහා වෙර වීරිය දරන පින්වත් පවුලක් හැටියට අද දවසේ සිහිපත් කරන්නට අපි කැමතියි. ඉතින් මේ සහභාගී වෙලා සිටින සියලුම දෙනාමත් බොහෝම ධර්මයට කැමැති, ඒ වගේම ධර්මානුකූලව ජීවත් වෙන්නට උත්සාහ කරන බොහොම ශ්‍රද්ධාවන්ත දායක පින්වතුන් පින්වතියන්. ඉතින් ඒ නිසා සන්තෝෂයට පත් වෙන්න මේ පින්වතුන් වරින් වර දාන ආදී පින්කම් වලට සහභාගී වෙන, සම්බන්ධ වෙන ශ්‍රද්ධාව තියෙන, ඒ වගේම මේ පින්කම් වල වටිනාකම හොඳට දන්න, අවබෝධයෙන්ම කටයුතු කරන ශ්‍රද්ධාවන්ත පින්වතුන් නිසා මේවායේ තියෙන වටිනාකම හොඳට තේරුම් අරගෙන තමයි දාන ආදී පින්කම් සිදු කරන්නේ. සීල භාවනා ආදී උතුම් ප්‍රතිපත්ති සම්පූර්ණ කරගන්නට කටයුතු කරන්නේ නිසා අද මිදිරි උදෑසන සමරසේකර මහත්මයාත් මහත්මනියත් ඒ තරුණ මහත්මයා පුතා ඇතුළු මේ කල්‍යාණ මිත්‍ර මිතුරියන් ඉතාම ශ්‍රද්ධාවෙන් සූදානම් කරගත්ත මේ දානයේ මුල් කොටස තථාගත ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණයට මේ හිමිදිරි උදෑසන උතුම් සම්බුද්ධ පූජාවක් පවත්වනවා කියන ශ්‍රද්ධා සිතුවිලි පහළ කරගෙන අපි හැම දෙනාම එකට ගාථා කියලා බුද්ධ පූජාව පවත්වමු. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවති වන්දාමි චේතියං සබ්බං සබ්බථානි සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සංකසින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරුරුවේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන හෝතු මොක්ඛං පුප්පං විලායාති යථා. අයං මේ කායෝ තථායාති විනාස භාවං අධිවාසේතු නෝ භන්තේ පානීයං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්ත අධිවාසේතු නෝ භන්තේ භෝජනං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තම අධිවාසේතු නෝ භන්තේ කජ්ජකං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තම ඉමිනා පුඤ්ඤ කම්මේන මාමි බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. සාධු සාධු සාධු.